ඒකට මේ කරුණු කාරණාත් එක දැන් ඔබට තේරෙන්නේ නැද්ද? ජීවිතේ නුවණ කියන්නේ ඒ වෙලාවට විසඳුම් යොදාගෙන යන ජීවන කතාව. මුල ඉඳලම කලින්ම උත්තර හදාගෙන කලින්ම මේ පිළිවෙලක් හදාගෙන මේ ඒ කියන්නේ නුවණැත්තා කියලා කියන කෙනාගේ තීරණ ස්ථිර කියන්නේ එකම තීරණේ මුළු ජීවිත කාලෙම නෑ. නුවණැත්තා ඒ වෙලාවට ඒ අනුවර්තනය වෙනවා. නුවණැත්තට පුළුවන් ඒ වෙලාවට විසඳුම් ලබා දෙන්න. ඒකෙන් තමයි අර පහසුවෙන් ජීවත් වෙන්න පුළුවන් වෙන්නේ. දැඩි තීරණවල අර ආදානග්‍රහී දෘෂ්ටිවල ඒ කියන්නේ අත්හරින්න බැරි දෘෂ්ටිවල තොන්නේ අදහසේ එහෙම ඉන්නේ නුවණැත්තා. ඒ වෙලාවට විසඳුම යොදනවා. හැම එකටම එකම විසඳුමක් නෙමෙයි. නුවණැත්තා ගාව විසඳුම් තියෙනවා. අනුවණයා ගාව ඕන තරම් ප්‍රශ්න හැදෙන විදිහ තියෙනවා. අනුවණයාට එක එක ප්‍රශ්න අට ගන්න. නුවණැත්තට එක එක විසඳුම් තියෙනවා. ඉතින් අපි මේ සාකච්ඡා කරන්නේ එහෙම. එතකොට අද අපි කතා කරන අපූර්ව විසඳුමක්. මේක හැබැයි නුවණින්ම ගන්න ඕනේ. වරදවා ගන්න එපා. මට්ටු කිරීමේ විසඳුම. සමහර ප්‍රශ්න වලට මට්ටු කරන්න ඕන. ඒක කොහොමද අපි යොදාගන්නේ? මේ බුද්ධ කාලේ වෙච්ච එකක් කියන්නනේ. එක ගමක මහා කටකාර මිනිස්සෙක් ඉන්නවා. ඊට පස්සේ කට ඇරියට පස්සේ වක්කඩේ වගේ ඉවරයක් නැහැ කියවිලා. එකින් එක ප්‍රශ්න අහගෙන යනවා. ඕන එකෙක් වරෙල්ල මාත් එක්ක කතා කරන්න කියලා කියනවා කොහෙන් එනවද දන්නේ වචන. ওই ගමට අපි මේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක සංගරුවන ওই ගමට පින්ඩපාතේ වැඩියා. ආමුදුරු පින්ඩපාතේ වඩිනකොට කතාවට අල්ලා ගන්නවා. ප්‍රශ්න අහනවා. උන්වහන්සේලාට වෙලාවට පින්ඩපාතේ ආගන්න බෑ. පාරේ මිනිස්සු මුණ ගැහිලා එක දිගට එක එක අහනවා කතා කරනවා. හරි පීඩාවක්. ඉතින් ස්වාමීන් වහන්සේලා විසඳුමක් විදිහට කළේ මග හැරීමේ විසඳුම කළා. ඒ ගම මග හැරියා. එතකොට ඒ ස්වාමීන් වහන්සේලාට ඒ ප්‍රශ්නේ නැහැ. ඉතින් නමුත් ওই ස්වාමීන් වහන්සේලා එකතු වුණාට පස්සේ මෙන්න මෙහෙම දෙයක් වුණා කියලා සංඝය අතර කතා වුණා. උතන හිටපු එක හාමුදුර නමකට හිතුණා මම පොඩ්ඩක් ওই ගමට යන්න ඕන කියලා. ඊට පස්සේ මේ ස්වාමීන් වහන්සේ ගමට යනකොට අර මිනිස්සයා කලාතුරකින් හාමුදුර නමක් ආවා කියලා මේ ඔබ වහන්සේ කොහෙද කින්න මන්ද කියලා දැන් කතාවට පටන් ගත්තා. පටන් ගන්නකොට කිව්ව පාසක මහත්තයාට පොඩ්ඩක් ඉන්න ඔයත් එක්ක මට කතා කරන්නත් ඕන. ඉස්සෙල්ලා මම පින්ඩපාතේ ගිහිල්ලා එන කල් ඉන්නකෝ පොඩ්ඩක් ඉන්න ඔහම කියලා පින්ඩපාතේ ගියා. ඊට පස්සේ අර මිනිස්සයාට ඉතින් කට නලියනවා ඉතින්. ඊට පස්සේ පින්ඩපාතේට ගිහිල්ලා වැඩියා. වඩිනකොට හඳුරන්නේ මේ ප්‍රශ්නයක් තියෙනවා. කිව්ව පාසක මහත්තයා පොඩ්ඩක් ඉන්න. මම මේ දැන් පින්ඩපාතේ කරන මූණකට හොදා ගන්න එපේ. ඊට පස්සේ ඇලකින් මූණකට හොදාගෙන ආවා. එතකොට ආයෙ ප්‍රශ්න අහන්න හැදුවා. ඊට පස්සේ නෑ පොඩ්ඩක් ඉන්න මං දානේ වළඳනකම්. දානේ ටික වැළඳුවා. පාත්‍රෙත් හේදුවා. ඊට පස්සේ ආයෙ ප්‍රශ්න අහන්න. ඉතින් පොඩ්ඩක් ඉන්න උපාසක මහත්තයා කියලා පාත්‍රෙත් පැත්තකින් තියලා සිවුර ගලවලා අත්තකට දැම්මා. ඊට පස්සේ කොහොම පොඩ්ඩක් එන්නකෝ කියලා දුන්නා කාණ්ඩ එකක් දීලා පයිමුත් එකක් දීලා කට මිරිකලා කිව්වා ආයෙම හාමුදුරුවොත් එක කට ගහගෙන එනව නෙවෙයි කියලා කිව්වා. තේරුණා නේද කියලා කට මිරිකුවා. මේම වැඳගෙන හිටිය හාමුදුරුවෝ යන කල්ම එදායින් පස්සේ එන්න ගමට එන එක හාමුදුරු නමක් එක්ක කතාවක් නැහැ. පාඩුවේ ඉන්නවා. බුදුරජාණන් වහන්සේට ආරංචි වුණා. ඔයාලා හිතන්නේ බුදුරජාණන් වහන්සේ මේ වෙලාවේ කොහොම කටයුතු කරන්න ඇතිද? බුදුරජාණන් වහන්සේ වදාලා පින්වත් මහණනි ඔය මිනිසයා ඉස්සරත් ওই භික්ෂුව නිසා හොඳට මට්ටු වෙලා තියෙනවා කිව්වා. ඊට පස්සේ අතීත කතාව දේශනා කළා ඉච්චරයි. ආයේ භික්ෂුන් වහන්සේ ගෙනල්ලා ප්‍රශ්න කරලා එහෙම කළේ නෑ බුදුරජාණන් වහන්සේ. ආන්දර නමක් ඇයි ගිහි කෙනෙකුට ගහන්න ගියේ එහෙම නෑ. මේක මං කිව්වේ ඒක වරද්දවා ගන්න එපා බුද්ධ කාලේ වෙච්ච එක මම කිව්වේ. ඉතින් ඒ ප්‍රශ්නේ විසඳුණා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාලා ඉස්සර වෙළඳ කණ්ඩායමක් කැලියක් මෙදින් යනකොට
කැලියක නැවතිලා විලින්දු කසිප්පු බිව්වා. බීලා තැන් වල එහෙම දාලා තිබ්බා. මේ බීපු පොල් කටු අනම්මනම් බීලා ඔය දාලා විරි වෙලා. උන් රෑ තැන් වල ජරා කළා මල පහ කළා. පහුවදා උදේ උන් නැගිටලා ඔන්න ගියා අර වෙළඳ කණ්ඩායම. පොඩි කුරුමිනියෙක් කසිප්පු සුවඳට ඇවිල්ලා හැම එකකින්ම බිව්වා. බීලා කුරුමිනියා වෙරි වුණා. වෙරි වෙලා මේක එහෙ මෙහෙ කරගෙන ඇවිදගෙන යනකොට මෙයා ගියේ කුරුමිනියා ඊයේ රෑ ජරා කරපු මේ අසූචි ගොඩක් උඩට තමයි දැන් නගින්නේ. නගිනුට අර අලුත් අසූචි නිසා මේ කුරුමිනිය අඩිය තියෙනකොට කකුල එරෙනවා ඒකේ. කුරුමිනියා හිතුවා මගේ පවර් එකට මගේ තේජසට කන්ද බහිනවා කියලා. බීවට පස්සේ හිතෙනේවනේ. මගේ තේජසට කඳු පවා පාත් වෙනවා කියලා හිතුනේ. එතකොට ඒ වෙලාවේ මහා හස්තියෙක් ඇතෙක් ওই පැත්තට ආවා. ඇවිල්ලා එනකොට ඇතාට ඉව වැටුණා මේ ජරා ගඳක් එනවා. ඒ නිසා ඇතාට හිතුණා මම මේ පැත්තට යන්න හොඳ නැහැ කියලා. ඇතා හැරුණා. එතකොට ඇතා එනවා දැක්කා. ඒතර ওই කෙලින්ම තමයි අර අසුචි බෙට්ට තිබ්බේ. ඒක උඩ තමයි දැන් කුරුමිනියා නැගලා ඉන්නේ. දැන් කුරුමිනියා හිතුවා දැන් මගේ තේජසට කඳු පවා පාත් වෙනවා බලාපන්ලකෝ. ඇත්තු පවා මං දකින්නට හැරිලා යනවනේ. ඒයි උඹ මොකද බයද හැරිලා යන්නේ කියලා කෑ ගැහුවා. එතකොට අර කුරුමිනියා මෙයාට අභියෝග කරනවා ඇතාට ඇහුණා. ඇතා කිව්වා තෝත් ඔබේ තරම දැනගෙන හිටපන්. මං හොඬ වැලෙන් උඹට ගහන්නේ. මං උඹට හොඬ වැලෙන් ගහන්නේ කියලා පිටිපස්සට ඇවිල්ලා අර බෙට්ට ළඟම උඩ ඉඳලා ලොකුවට බෙට්ටක් දැම්මා. දප්පුවම අර කුරුමිනියා ඒකටම චප්ප වුණා. යටිනුත් අසුචි උඩිනුත් අසුචි. බුදුරජාණන් වහන්සේ වදාළේ එදා ඇතා වෙලා හිටිය ඔය ගහපු භික්ෂුව. ඔය කුරුමිනියා වෙලා හිටිය අර කටකාර මනුස්සයා. ඒ කාලෙත් මට්ටු වුණා මේ කාලෙත් මට්ටු. ඒ ප්‍රශ්නේ විසඳුනේ මට්ටු වීමෙන්. එතකොට මේ වර්ධව ගන්න එපා. සමහර ඒවාට විසඳුම්. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාළ ඉස්සර වෙච්ච දේවල්. එක මිනිසෙක් මේ දහන් අදිනවා වගේ පොඩි අර ඇට වර්ග වලින් සූදු සෙල්ලම් කරනකොට එතකොට එක මිනිසෙක් පෙරදීගෙන වගේ එනකොට මේ මට මතකයි ලිත්ත ජාතකය කියලා තියෙන්නේ. මේ පෙරදීගෙන වගේ එනකොට හිමීට කතා කරලා අරකින් එක ඇටයක් මෙයා කාටවත් පේන්නේ නැති වෙන්නේ ගිලිනවා. ගිලපු ගමන්ම මෙතන මේක ඇටයක් අඩුයිනේ කියලා අපේ අර පංච දානකට එක බෙල්ලෙක් අඩුයි කියන්නේ. ඒ වගේ කතාවක් ඇදලා එතනින් එහාට සූදුව මෙයා පෙරදිගෙන එනකොට තමයි මේක කරන්නේ. එතනින් එහාට මේ සූදුව ගෙනියන්න බෑ. අනිත් එක්කින කල්පනා කරා හිටපන් හොඳ වැඩක් කරන්නම් කියලා. අර බෙල්ලු ටික වගේ තියෙන ඇට වර්ග ටිකට වස දැම්මා. ඊට පස්සේ වස කියලා කියන්නේ බඩ යන දෙයක් වගේ එකක්. දාලා ඒක ඒ වගේ ඔබලා ආය වේරලා ආය ඔබලා හොඳට අර බෙහෙත අර ඇට වලට කාවැද්දුවා. කාවද්දලා මේ ගියා මේ සූදු කෙවියට. හොඳට පෙරදිගෙන එනකොට අර හොරෙන් ගත්ත ඇටය. ගන්නකොට මරයා කිව්වා ඔබ වෙනදා වගේ නම් ඉතින් ඇට කටේ දා ගන්න හදා ගන්න එපා. ඉතින් අද බඩ ගිහිල්ලා තමයි ඉතින් ඔක නතර වෙන්නේ කියලා. ඒ කියනකොට ඒ මනුස්සයා හොරෙන් දාගෙනත් ඉවරයි කටට. ඒ වෙලාවේ මේ මනුස්සයාට වමනේ යෑමයි බඩේ යෑම නම හැදුණා. ඊට පස්සේ ඒ වෙලාවෙම බෙහෙත් මේ දුන්නා. මනුස්සයා බේරගත්තා. එදායින් පස්සේ හොර වැඩ නැහැ. ඒ ප්‍රශ්නේ මට්ටු කිරිල්ලෙන් විසඳුවා. ඉතින් ඒ වගේ තමයි හැමදාම හරියනවා කියලා එකක් නැහැ. සමහරවිට කවුරුත් මට්ටු වෙනවා. දැන් ඔය කියන්නේ කොට්ටෝරුව හැම ගහකටම කොටලා කේල් ගහට කොටපු දවසට ඉවරයි කියලා. ඒ වගේ සමහර අයට විසඳුම් ලැබෙන්න කේල් ගහට කොටපු දවසට උත්තරේ හම්බ වෙනවා. ඊට පස්සේ එක සිටුවරේට කිරි ගේන මිනිස්සෙක් ඉන්නවා ගමකින්. ඒ මිනිසා කිරි පොඩ්ඩක් ගෙනාවා. ඊට පස්සේ ඇහුවා ඈ බොල මෙච්චර පොඩ්ඩක් මොකද කිරි? අනේ සිටුතුමනි බලන්නකෝ අපේ ගව පට්ටිය ළඟට සිංහෙක් එනවා. ওই සිංහයා ඇවිල්ලා කෑ ගහනකොට මොන් පන බය එළ දෙන්නු ඉන්නේ. මොන්ගේ කිරි එරෙන්නෙත් නැහැ කිව්වා.
ඊට පස්සේ සිටුතුමා කිව්වා ඔය සිංහයා තනියෙන් දෙන්නේ. මොකද්ද ඔය සිංහයාගේ මොකක් හරි උඹලා දකින්න දේවල්. තනියෙන් තමයි එන්නේ. හැබැයි ඔය සිංහයා මුව දෙනෙක් එක්ක හිතවත් වෙලා ඉනවා. මුව දෙනෙක්ගේ ඇඟ ලෙව කකා ඉන්නේ කිව්වා. ඊට පස්සේ ඒ මුව දෙන අල්ලා ගන්න පුළුවන් දේව. පුළුවන් කිව්වා. එහෙනම් උඹ මුව දෙන අල්ලලා මුව දෙනගේ ඇඟේ විස ගාපන් කිව්වා. කොලා වේලෙන් ඇරලා අතෑරපන් කිව්වා. ඊට පස්සේ උට මට සිංහමයි සිංහ දත් ටිකයි සිංහ නියපොතු ටිකයි අරන් වරෙන්කෝ කියලා සිටුතුමා කිව්වා. ඉතින් අර මුව දෙන අර විදියටම කළා. ඉතින් අර සිංහයා ඇවිල්ලා වෙනදා වගේ මුව දෙන ලෙව කෑවා. ලෙව කනකොට වස සිංහයා මැරුණා. සිංහාමයි දත් ටිකයි නියපොතු ටිකයි සිටුමාලිගාවට ගෙනාවා. මට්ටු වෙච්ච විදිහ බලන්නකෝ. දැන් මෙතන පින්පව් කතාවක් නෙමෙයි මං කියන්නේ මිනිස්සු ජීවිතේ අභියෝග ජය ගන්න කරන දේවල්. තව එකක් හිතන්න ඕන අපිට උනත් මට්ටු වෙන දවස් එනවා. හැමදාම එක වගේ නේ. හැමදාම එක වගේ නේ. ඒ නිසා මට්ටු වෙන දවසක් එනවා. ඒ නිසා හැමදාම එක කලදසාව යයි කියලා හිතන්න එපා. මිනිස්සු උනත් පීඩාවට පත් කරන එක, අන් අය කරදරයට පත් කරන එක හැමදාම එක වගේ තියෙයි කියලා හිතන්න එපා. ඒකනේ කියන්නේ ඉතින්. සමහර මිනිස්සු කරබාගෙන හිටියට පෙනේ පුප්පන දවසකුත් එනවා. එදාට ලොකු ප්‍රශ්න. ඉතින් ඒ නිසා මේ මට්ටු වීම, මට්ටු කිරීම විසඳුම් වෙච්ච අවස්ථා තියෙනවා. ඊට පස්සේ ඔය ඉස්සර කතාවක් තියෙනවා කූට වාණිජ්‍ය කියලා. ඒ කියන්නේ වෙළඳාමේ ගිහිල්ලා ආවට පස්සේ කෙනෙක්ගේ නම පණ්ඩිත, අනිත් එක්කෙනාගේ නම අතිපණ්ඩිත. වෙළඳාමේදී ලාභෙ බෙදෙනකොට අරයා කිව්වා මේක කොටස් 3කට බෙදන්න ඕන. එක කොටසක් ඔයාට කොටස් 2ක් මට. හේතුව මම අතිපණ්ඩිත. උඹ පණ්ඩිත. අරයා කිව්වා මේ නමක් දෙන්න එකතු වෙලා බිස්නස් එකක් කළාට පස්සේ ඒ ලාභය බෙදන්න 9 ඉදිකපල් හොයන්නේ මොකටද? නෑ. ඒව තමයි ක්‍රම. හරි. ඊට පස්සේ මෙයා කිව්වා එහෙනම් මේ අර නුග ගහේ දෙවියෝ ඉන්නවා. අපි ඒට උදේට පූජාවක් තියලා දෙවියන්ගෙන් අහමු. දෙවියෝ කියන විදිහට කරමු කියලා. හා කිව්වා. අර අතිපණ්ඩිතයා තමන්ගේ තාත්තට කිව්වා නුග ගහේ හැංගිලා ඉන්න බෙන එක මම පූජාව තියලා අහනකොට කියන්න කොටස් 2ක් මට පණ්ඩිතට එක කොටසයි කියලා. කියලා ගහේ බෙනේ ඇතුලේ දාලා තාත්තා අංගලා රෑම ගිහිලා පහුද උදේ පූජාවක් කරගෙන ගිහිලා දෙවියන්ට කනලව් කළා කිව්වා අපිට ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා. මේ ලාභෙ බෙදෙනකොට මෙයා සමානව බෙදන්න කියනවා. මන්නම් කියන්නේ එක කොටස් 3කට බෙදලා එක කොටසක් මෙයාට දීලා කොටස් 2ක් මට දෙන්න ඕන කියලා. හේතුව මම අතිපණ්ඩිත මෙයා පණ්ඩිත. ඊට පස්සේ ගහේ දෙවියා විදිහට අර තාත්තා සීයා කතා කරලා කියනවා ගස් පෙනේ ඇතුලේ ඉඳලා බොහොම හොඳයි මාව මුණ ගැහින්න ආපු එක. ඕක බෙදෙන්න ඕනේ ওই විදිහට තමයි. අර පණ්ඩිතට එක කොටසයි අතිපණ්ඩිතට කොටස් 2යි. එතකොටම තේරුණා රයට. ඉතින් හොඳයි හිටපන් කියලා. ඒක තමයි ඉතින් මේ ගහේ දෙයියන්ගෙන්වත් මට ඉතින් පීඩක් නැහෙනි කියලා පොඩ්ඩක් ඉන්න කියලා ඒ යහපැත්තේ මේ කුඹුරු යායට ගිහලා පිදුරු ටිකක් ගෙනලා ගහේ බෙනේට පිදුරු ටික දාලා ගිනි තිබ්බා. අර ගිනි ගන්න පිදුරු ටික මැදින් අර තාත්තා කෑ ගහගෙන එල්ලිලා පැනලා දිව්වා. මේකෙක් නිසා තව ඩිංගෙන් මටත් පිච්චෙන්න සිද්ධ වෙනවා කියලා. ඊට පස්සේ මේ බෙල්ල මිරිකලා කිව්වා දීපම් බාගෙට කියලා බලෙන් ගත්තා. මේ ප්‍රශ්නේ විසඳුණා. බුදුරජාණන් වහන්සේ කාලෙත් ওই විදිහටම ලාභේ හරියට බෙදන්නේ නැතුව කල් දදා ඉන්නකොට බෙල්ල මිරිකලා දියම් කියලා කිව්වට පස්සේ තමයි සැර කරලා ගත්තේ. ඒ උපාසක මහත්තයෙක් එයා. එයා බුදුරජාණන් වහන්සේට ඇවිල්ලා කියා හිටිනවා ස්වාමීනි මම මේ වෙළඳාමේ ගියා මට භාග්‍යවතුන් වහන්සේට වඳින්න පුදන්නවත් එන්න බැරි වුණා. මෙන්න මේ කූට වෙලෙන්දෙකුට අහුවෙලා මම අවසානයේ බලෙන්ම වාගේ සල්ලි ටික ගත්තේ කියලා.
ඒතර බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ওই මනුස්සයට කලිනුත් මෙහෙම වෙලා තියෙනවා කියලා ඔය පඬිත අතිපඬිත කතාවක් දේශනා කළේ. කූටමානි ජාතකේ. මේ නුවණැත්තා කියන කෙනා මේ නිකම් මේ නෝන්ජලෙක් නෙමෙයි. ඔළුවට අත හොදලා යන කල් ඉන්න කෙනෙක් නෙවෙයි නුවණැත්තා කියන්නේ. නුවණැත්තා පෙනී පුප්පන තැන පෙනී පුප්පන. ඒක ඔයාලා කොහොම ගණීද දන්නේ නැහැ. අපගේ මහ බෝධිසත්වයන් වහන්සේ ඉස්සර ප්‍රශ්න විසඳපු ආකාර හරි පුදුමයි. එක ජාතක කතාවක තියෙනවා දැන්. ඒකට හේතුව තමයි සැවැත් නුවර හිටියා එක මිනිස්සෙක් මේ අම්මට තාත්තට හරියට ආදරෙන් සලකගෙන දෙමව්පියන්ට සලකන්න ඕන නිසා ආර්ථිකෙත් බොහොම සරලව තියෙන තව ගෑණියෙකුක් ගත්තොත් ජීවිතයේ අර්බුද වැඩි වෙන නිසා විවාහ වෙන්නේ නැතුව සලකගෙන හිටියා. දෙමව්පියෝ කල්පනා කළා නෑ අපේ කොල්ලට යන කලදසාවක් එපේ කියලා දෙමව්පියන්ගේ පෙරැත්තට කසාද බැන්දා. ඉතින් මේ තරුණයා දිවුරන් විහෙරට නිතර බුදුරජාණන් වහන්සේගෙන් බණ අහන්න එන කෙනෙක්. අර ආපු බවලතාවට අර මහ දෙන්න ඉන්න එක රුස්සන්නේ දැන්. ඊට පස්සේ මේ අය කියන්නේ ඔය වයසක මිනිස්සු ගෙදරින් පන්නන්න තමයි කතාව. ඊට පස්සේ මේ ඊලන්දාරියා කිව්වා මේ මම පාඩුවේ මෙතෙක් කාලයක් අම්මයි තාත්තට උපස්ථාන කරගෙන හිටියා. ඔබට මෙහි ඉන්න පුළුවන් නම් හිටපන් බැරි නම් ඵලයන්. මගේ උපස්ථානෙට උඹ බාධා කරන්න එපා. මං එච්චර කියන්නේ මගේ කතා දෙකක් නැහැ. කියලා සැරට කිව්වම අර ගෑණි කට වහගත්තා. එදායින් පස්සේ ආයේ කතාවක් නැහැ. ඉතින් බුදුරජාණන් වහන්සේ ළඟට මේ මිනිස්සයා ඇවිල්ලා කිව්වා ස්වාමීනි මේ පහුගිය දවස්වල කරදර ටිකක් වුණා. මම ඉතින් සැරට කතා කරලා මේ තනි තීරණයක හිටපු නිසා මේක වෙනස් වුණා. දැන් නම් විසඳිලා තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ අහනවා ඔබට ඔය වගේ ඍජු තීරණ ගන්න පුළුවන් හැකියාව ලැබුණේ කොහොමද කියලා දන්නවද කියලා හෙව්වා. අනේ නෑ ස්වාමීනි. ඉස්සර එකක් කිව්වා. එක ජීවිතයක ওই විදිහටම තාත්තට සලකගෙන මේ කොල්ලෙක් ඊලන්දාරියෙක් ඉන්නවා. කසාද බැන්දේ නැහැ. නමුත් තාත්තගේ පෙරැත්තටම කසාදයක් බැන්දා. බැඳලා වුණ දැන් පොඩි දරුවෙකුත් ඉන්නවා. අපේ මහ බෝධිසත්වෝ තමයි දරුවා වෙලා ඉපදුනේ. දැන් ඒ පුතාට තේරෙනවා පොඩි දරුවට කියන කතා බහ තේරෙනවා යමක් කමක් තේරෙනවා. ඉතින් නුවණයිනේ බෝධිසත්වෝ. අම්මා හැම වෙලාවෙම තාත්තට කියන්නේ අර මහමිනියා නම් මේ හිටියොත් හරියන්නේ නැහැ. ඕක තොලින්චි වෙන්නේ නැහැ නේ කියලා හැමදාම තාත්තගේ තාත්තා ගැන තමයි කියන්නේ. ඊට පස්සේ මේ මිනිහයාට කන්දොස් කිරියාවේ බෑ. ඊට පස්සේ එක දවසක් ඇහුවා ඉතින් යෝධියේ උඹ මොකද්ද මට කරන්න කියන්නේ? ওই මිනිහා කුදලාගෙන ගිහලා ওই කැලේ වලක් කපලා ඔන්න දාලා වහපන්. පන පිටින් වහපන්. අර මිනිහයා ඉතින් ගෑණිගේ කතාවට යටත් වුණා. දැන් බෝධිසත්වය අහගෙන ඉන්නේ. අහගෙන ඉඳලා තාත්තා කැලේට යනකොට තාත්තත් එක්ක මෙහන් ගියා. වල කපන්නට යන්නේ. තාත්තා අරහින් වල කපනකොට ඊට පස්සේ මේ පැත්තෙන් මේ එහත් වලක් කපනවා. ඊට පස්සේ කිව්වා පුතාට උඹ මොකද්ද ඔය කපන වල? නෑ තාත්තා දැන් ඔයා අපේ සීයා උතන වලේ ලාන්නකො. ඊට පස්සේ මේ වලේ මං උඹ වලේ ලානවා. මොකද්ද පුතා උඹ ඔය කියන කතාව කිව්වා. ඊට පස්සේ ඇයි කිව්වා මොකද්ද වෙනස? තමන්ගේ තාත්තට එහෙම කරනවද කියලා ඇහුවා. එහෙනම් දැන් උඹ කරන්නේ ඔය. දැන් ඔය වල කපන්නේ කාටද? මේ වෙලාවේ මහ බෝසත්වෝ සැරට තාත්තට කරුණු කාරණා කියලා දුන්නා. කියලා දීලා කිව්වා එහෙම නෙවෙයි. තමුන්ගේ බිරිඳ ගැන තමුන් මෙන්න ඕනිකව තීරණ ගන්න පුළුවන් පිරිමි කමකින්. දැන් උඹ මොකද්ද මට කියන්නේ කරන්න කියන්නේ? ගිහිල්ලා කියන්නේ තාත්තව බලා ගන්න ඕන. තාත්තා බලා ගන්න උඹට බැරි නම් වෙන ගෑණියෙක් ගේනවා. හවස වෙනකොට මං ගෑණියෙක් කරගෙන යනකොට උඹ මේකෙන් ගිහිල්ලා ඉන්න ඕන. කියලා තනියම පිරිමියෙක් විදිහට කතා කරලා කියන්නේ කිව්වා. දැන් අර පොඩි දරුවා තාත්තට කියන්නේ. දැන් බලන්නකො ප්‍රශ්න වලට උත්තර හොයන හැටි ඉතින්. දැන් සංසාරයේ මහ බෝසත්වෝ මව්පිය උපස්ථානයෙන් ඉන්නේ. දැන් මේ ජීවිතේ කොහොමද මේ අභියෝගයකට මුහුණ දෙන්නේ?
ඊට පස්සේ අර දරුවගේ ඉතින් පින්බලෙත් එක්ක තාත්තා හින අභිමානයකට ආවා. ඒ කියන්නේ හොඳ ආත්ම ශක්තියකට ආවා. ඇවිල්ලා කිව්වා යෝධී මේ මං තීරණයක් අරන් ආවේ. ඒ තමයි මේ තාත්තට මං උපස්ථාන කරන්න ඕන. මේ උඹේ කතා මෙතෙක් අහගෙන හිටිය ඇති. උඹට මේකේ ඉන්න බැරි නම් උඹ ඵලයන්. මං දැන් යනවා දැම්ම කියලා දැන් පහුවදා. පහුවදා මම යනවා. ගිහලා හැන්දෑවට මං කොහෙන් හරි වෙන ගෑණියෙක් හොයාගෙන එන්නම්. මේ උඹට ඉන්න පුළුවන් නම් සලකගෙන හිටපන්. බැරි නම් ඵලයන්. කියලා උදේම තාත්තා ගියා. දැන් පුතා කියලා තිබ්බේ වැඩි දුර යන්න එපා කොහේ හරි රවුමක් ගහලා එන්න කියලා. මිනිස්සුන්ට පොඩ්ඩක් කියන්න කියලා. ඔන්න මිනිස්සු දුවගෙනව මොකද්ද යෝධි උඹ කරන්නේ? අන්න අර මිනිහා වෙන ගෑණියෙක් හොයාගෙන ගියා. කියලා ඊට පස්සේ අර අම්මා ඇවිල්ලා පුතා අඬාගෙන බදාගෙන වැඳගෙන කියනවා නේ මට මේකට උදව් මේ තාත්තව නතර කරගන්නේ. ඊට පස්සේ කියනවා හරි තාත්තා නතර කරගන්න 100ට හොඳට සලකන්න ඕන. හරි තාත්තා ගෙන්නනවා හරි. දුවගෙන ගිහලා තාත්තා ගෙන්නගෙන ආවා. චෛත්‍යයකට සෑයකට බෝධියකට උපස්ථාන කරනවා වගේ මැරෙනකල් මිනිස්සයාටයි 100ටයි උපස්ථාන කරලා තියෙනවා අර බවලතා. මහා බෝධිසත්වෝ කියනවා මම තමයි පුතා වෙලා හිටියේ. ඔයා එදා මගේ තාත්තා වෙලා හිටියා. එදා මම දුන්න උපදේශයෙන් ගත්ත ආත්ම ශක්තිය තමයි ඔයා තවම ඔය තියෙන්නේ. අන්න බලන්න. එතකොට සත්පුරුෂයෙක්ගේ කල්යාණ මිත්‍රයෙක්ගේ උපදේශ පරිදි ප්‍රශ්නයකට මුහුණ දෙන්න එන ආත්ම ශක්තිය තවත් ජීවිතයක ආත්ම ශක්තිය බවට පත් වෙනවා. ඉතින් මේ ධර්ම දේශන අවසානයේ අර තාත්තා ධර්මය අවබෝධ කරගන්න. කොහොම ගමනක්ද ඉතින්? ඒ නිසා මේ මහ බෝධිසත්වයනේ උපක්‍රමශීලීව. ඒව බොරු ගණේට නෙමෙයි වැටෙන්නේ. ඒවට වැටෙන්නේ සම්‍යක් ප්‍රයෝගය කියන ගණේට. මේ ප්‍රශ්නේ විසඳන්න අනිත් අයට හානියක් නොවන විදියට ඒ පීතෘඝාතක කර්මයක් නේ කරන්න ගියේ. මහා විනාශයක් නේ. අර අම්මා කොච්චර ඇත්තටම කොච්චර උපස්ථානයක් දෙයි පුතා තාත්තට කළේ. සැබෑ උපස්ථානයක් බත් පිඟානක් දෙනවට වැඩිය. තාත්තා පීතෘඝාතක කර්මෙන් නිදහස් කළා. ඒ නිසා මේ මහා භද්‍ර කල්පේ බුදු කෙනෙක්ගෙන් බණ අහන්න ලැබුණා මේ මිනිසයාට. ඊළඟට මේ පීතෘඝාතක කර්මයට හවුල් වෙන අම්මා නේ හවුල්ුනේ උන් දැන් නිරේ අනේක වැළැක්කුවා. ඒ නිසා බුද්ධ කෙනෙක්ගේ කාලෙත් මනුස්ස ජීවිතයක උප්පත්තිය ලැබුවා. එතකොට අම්මයි තාත්තයි සතර අපායි වැටෙන එකෙන් වළක්වා ගත්තා. ඒ දරුවා කොහොම උපස්ථානයක්ද කළේ? කියන වචන සැර වෙන්න පුළුවන්. උපක්‍රමේ සම්‍යක් ප්‍රයෝගයක් වෙන්න පුළුවන්. නමුත් විසඳුණා ප්‍රශ්නේ. ඒ නිසා ඊළඟට තව එක ජීවිතයක තියෙනවා අපේ මහ බෝධිසත්වෝ කරපු දෙයක්. ඒ තමයි ලකුණ්ඩ බද්ද තෙරුන් වහන්සේට හරියට කට්ටිය විහිළු කරනවානේ. බුදුරජාණන් වහන්සේ වදාලා එහෙම විහිළු කරන්න හේතුව තමයි එයා කලින් සංසාරේ රජ කෙනෙක් වෙලා ඉඳලා වයසක අයට හරියට විහිළු කළා. හැරමිටියෙන් යන වයසක මිනිස්සුගේ හැරමිටිය ගන්නවා. වයසක ආච්චිලාට ඩොල්කි ගහලා නටන්න කියනවා. හරියට විහිළු තහළු කරනවා මේ වයසක මිනිස්සුත් එක්ක. ඊට පස්සේ සක්‍ර දේවේන්ද්‍රය දිව්‍ය ලෝකේ උපදින අය අඩු වුණා. වැඩිහිටියට ගෞරවෙ නැති නිසා. බැලුවා මොකක්ද හේතුව? හේතුව මේ රජාගේ තියෙන මේ විගඩම්. ඊට පස්සේ වයසක සීයා කෙනෙක් විදිහට කිරි හට්ටිත් පුරවගෙන දිරපු කරත් එක රජ්ජුරුව එන පාරේ ඉස්සරහින් ආවා. ඒකට රජ්ජුරුවන්ට පේනවා වයසක මිනිස්සයා මේ දිරපු මිනිසෙක් මේ අනිත් මිනිසුන්ට පේන්නේ. රජ්ජුරුව දැන් ඇතා නතර කරලා අරයත් එක්ක කතා කරනවා. විහිළු කරන්න ගත්තා. ඔතනින් අයින් වෙනින් නාකියා කියලා. එයා අයින් කළේ නෑ. ඒක තෝ දැනගනින් කියලා සද්ද බද්ද කරනකොට මේ අර වයසක කෙනා කිරි හට් දෙක මෙහෙම ඔළුව අත් දෙකට අරගෙන කරත්තේ අඩිය තියලා කරණමක් ගැහුවා අහසට. අයි සක්‍ර දේවේන්ද්‍රයා. ඇරන් රජුරන්ගේ ඔළුවට කිරි හට්ටින් ගැහුවා ඔළුවට. දැන් ගහපු කෙනෙක් පේන්නේ රජුරෝ සම්පූර්ණ කිරි හට්ටියක් ඔළුවේ පුපුරලා මේ කිරි බේරෙනවා මුළු ඇඟේම මිනිසුන්ට පේනවා. මිනිස්සු hina වෙන්න ගත්තා ඊට පස්සේ. අහස ඉඳලා කිව්වා වයසක මිනිස්සුෙකුට විහිළු තහළු කරලා අහු වුණොත් එහෙම පලනවා ඔළුව තෝගේ කියලා. අදින් පස්සේ අහු වෙන්නේ නැහැ කියලා. මහා සක්‍රය වෙලා ඉන්නේ මහා බෝධිසත්වෝ. අර රජුරෝ ලකුණ්ඩ බද්දේ තේරු. එදා ඉඳලා කවදාවත් වයසක කෙනෙකුට විහිළු කළේ නැහැ. වයසක අයට කරපු විහිළු තහළු නිසා තමයි කියනවා රහත් උනත් අනිත් අය විහිළු කරන්නේ.
දැක්කද නාකි අය වයසක අය අල්ලගෙන කොලොප්පම් කරන ඉලන්දාරින්න ඔය කර්මයක් විදිහට එනවා. එතකොට ඒ අවස්ථාව ඒ ප්‍රශ්නෙට උත්තරයක් උනේ යව මට්ටු කිරීම. ඉතින් මට්ටු කරලා මේ සමහර ප්‍රශ්න වලට උත්තර හොයන හැටි. ඉතින් ඔය කාශ්‍යප බුද්ධ ශාසනය පිරිහීගෙන යන යුගයේදී මහ බෝධිසත්වයෝ ශක්‍ර දේවේන්ද්‍රය වෙලා ඉපදිලා විශාල බල්ලෙක් මවාගෙන ඇවිල්ලා මට මතක හිටියේ කන්න ජාතකේ. ඊට පස්සේ මේ මවාගෙන ඇවිල්ලා මිනිස්සු ඔක්කොම බය කරවනවානේ. බය කරවලා කියනවනේ මේ බල්ලා සත්තු මරණේ උන් කන්න කැමති. හොරකම් කරන්නේ උන් මේ බල්ලා කන්න කැමති. වැරදි කාමසේවනය කරන්නේ උන් කන්න කැමති. භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකාවෝ තම තමන්ගේ ධර්මතාවල නැත්තම් උන්ව කන්න කැමති. මෙන්න එකපාරක් මේ පේන්න ගෙනාවා කියලා අර බල්ලා දැකලා මිනිස්සු ඔක්කොම බය වෙලා ඉදයින් පන්සිල් පද පහ රැකගෙන ධර්මානුකූලව හිටියා කියනවා අවුරුදු 1000ක්. ඒ නැසෙන්න ගිය ශාසනේ අවුරුදු 1000ක් වැඩි කළා කියනවා. මට්ටු කරලා එක කළේ. ඒ නිසා සමහර අවස්ථාවලදී තියෙනවා සමහර තැන් මට්ටු කිරීමෙන් තමයි කරන්න තියෙන්නේ. දැන් එවැනි මට්ටු කිරිල්ලන්නේ ඔය සමහර පුංචි ළමයි එක දිගට කිරි බොනවා. ඒක නතර කරගන්න බැරි වුණාට පස්සේ අම්මලා ওই කොහොඹ වගේ දෙයක් මේ පපුවේ තවරා ගන්නවා. ඊට පස්සේ ළමයි ඇඟිලි මේ උරන සමහර ආසනීප වෙනවා ළමයිට ලොකු වුණත් ඇඟිලි දෙක කටේ තියාගෙන ඉන්නවා. එතකොට ඇඟිලි වල කොහොඹ තීත්ත දේවල් ගන්නවා. එකෙන් එහෙම මඟ අරවනවා. ඒ වගේ මට්ටු කරන දේවල් කරනවා. එතකොට මේ සමහර ලාවට එකෙන් හැදෙනවා ඒකට. හැබැයි ඒකයි මේක මේ පරිස්සමෙන් ගන්න ඕන උපදේශයක් තමයි මේක. හැම එකටම මට්ටු කිරීම කියන එක කරන්නේ. නැත්තම් සමහර ගෙවල් වල තියෙන මට්ටු කිරීම තමයි දෙන්න රාන්ඩු වුණොත් එමු යන්නේ මට්ටු කරන්න කියලා පව් අර පොඩි උන්ට කන්න නැහැ. එහෙම මට්ටු කිරිල්ල නෙවෙයි. මේක ඒ වෙලාවට යොදා ගන්න ඕන ක්‍රමේ මොකද්ද කියලා බලන්න ඕන. මහා කස්සප මහ රහතන් වහන්සේගේ ගෝලයෙක් ප්‍රශ්නයක් විසඳලා තියෙන. ගෝලියෝ දෙන්නෙක් ඉන්නවා මහා කස්සප මහ රහතන් වහන්සේගේ. එක්කෙනෙක් හොඳට වත් පිළිවෙක් කරනවා වතුර උණු කරලා තියෙනවා. මෙයා ඔක්කොම තිබ්බට පස්සේ අරයා මොකුත් නොකර මහා කස්සප මහ රහතන් වහන්සේ ගිහිල්ලා කියනවා ආචාර්යන් වහන්සේ ඔක්කොම හරි වඩින්නේ කියලා. ඉතින් අර අනික් ගෝලයා කල්පනා කළා මේ මිනිස්සයා මොකද මේ කරන්නේ කියලා. එක දවසක් වතුර ඔක්කොම ටික මේව හරි ගස්සලා අරයා ගිය අතරේ ඉබේ ඉස්සන් ටික ඔක්කොම හැංගුවා. අරයා වතුර හරි ස්වාමීන් වහන්සේ කියලා වඩම්මනකොට වතුර නැහැ. ඊට පස්සේ කොහොම වතුර කියලා. දැන් අරයාට තාක්කු මොකෝනා. ඊට පස්සේ මොකද්ද දැන් ඔයා කියන්නේ? ඒකට තමයි මහා කස්සප මහ රහතන් වහන්සේ දැනගත්තේ මේක බොරුව මේ කරන්නේ. ඊට පස්සේ අර ස්වාමීන් වහන්සේ මෙයා හැමදාම මේක කරන නිසා දැනින්නයි මම මේක කළේ කියලා අර වතුර බේසන් ටික ඇරලා හදලා තිබ්බේ උණු වතුර. මහා කස්සප මහ රහතන් වහන්සේට පූජා කළා. ඉතින් ඒ වගේ සිද්ධි වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා පින්වතුනි අර එක එක දේවල් එක එක ස්වභාවල් ඒ ප්‍රශ්නෙට මේකයි අර නුවණැත්තාට අමුතු උත්තර එනවනේ. ඒ නිසා මේකම ජීවිතේ කරගන්න එපා අනුමට්ටු කරනවා කියලා එකක්. අපි මේ විසඳුම් කතා කරගෙන යද්දී මේක ඉතින් මං අරින්න හොඳ නෑනේ. ඒ නිසා මේක කතා කළේ. ඒ නිසා අපේ ජීවිතයේ අභියෝග කරදර ප්‍රශ්න හමුවේ. ඉතින් අපිට සුදුසුම උත්තරේ ගන්න නුවණ පෑදුනොත් ලොකු දෙයක්. ඒ නිසා අපි තුල මෝරණ නුවණින් ධර්මය අවබෝධ කරගන්න වාසනාව ලැබේවා.